ඇතින්න තනුකගේ චිත්‍රය තමයි මේ. විමුක්ති අනුරාධකේ ලස්සන චිත්‍රය තමයි මේ. මේ ලස්සන චිත්‍රයන් දෙ අනුමි. ගෙට්නි කැන්ද ගිලන් රථය තමයි මේ. මේ ගොඩින්න ජනිතුගේ චිත්‍රය තමයි මේ. මේ ලස්සන චිත්‍රය පානදුරේ බිනෙත්යගේ. මේ චිත්‍රය අපිට ඇඳලෙව්වේ දිනුගේ. ලස්සන ගෙදරක් මේක ඇඳලෙව්වේ ඉඳුමින. මේ ලස්සන චිත්‍රය අපිට ඇඳලෙව්වේ සවිත්ම. දිගනින්න සනුජගේ චිත්‍රය තමයි මේ. මහදැනමුත්ත කියන මේ චිත්‍රය අපිට ඇඳලෙව්වේ කොළනි. එතකොට මේ චිත්‍රය අපිට ඇඳලෙව්වේ දිනෙත්ම. නිතුකේ ඇඳලෙව්පු මගේ සුරතලා තමයි මේ. මේ ලස්සන ගෙවත්ත අපිට ඇඳලෙව්වේ දිනිදු. බද්දේකම ඉන්න ඉඳුවරගේ චිත්‍රය තමයි මේ තියෙන්නේ. අනුරාධපුරේ ඉන්න තිදස්ගේ චිත්‍රයයි මේ. අපේ පාසල කියන මේ චිත්‍රය අමෝදගේ. කෙංගල්ලේ ඉන්න කවිත් මගේ චිත්‍රය තමයි මේ තියෙන්නේ. මේ ලස්සන චිත්‍රය අපිට ඇඳලෙව්වේ ගයනි. දෙව්සෙත්ම සරසිගේ ලස්සන චිත්‍රය තමයි මේ.